සීත රෑ වසන්තේ ටනන් ටනන් කාටද ඕක යන්නේ ප්‍රේම ගී කැඩෙන්නේ. මං කැමතිම සෙනසුරාදා. හරිම නිಷ್කලංකයි. Who is that fellow? නෑ අර ගස්වල අතු ටික පායි ඉන්න මනුස්සයට එන්න කිව්වා මං හිතන්නේ මිනිහා ඒ. ඉතින් මිනිහා ගහෙන් බහින්නේ නිමකම් පාවිච්චි කරන්නේ නැත්තේ? ඒක තමයි මමත් මේ කල්පනා කරන්නේ. සඳ කැලුම් ගලන් පහර කොනේ සීත තුරුත්තේ. ඈ කවුරුවත් නැද්ද යකෝ මේ ගෙවල් වල? මුළු ලොවට හොරෙන් ඔබයි මමයි. මේ මොකද යකෝ මං වීඩියෝ කරන්නේ? මොකද්ද මේ කරන්නේ? එහෙම බැලුවාම මාගේ දිහා. ඒක නෙමෙයි සින්දුව තමසේ පිස්සු කියන්න නැතුව ඉන්නවකෝ. හරි හරි මම දන්නවා. ආ ආ ආ අන්න අන්න බොරු ගහන්න එපා. එතන වැරදි. අන්න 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 කොමල රීගා යූරමා සුද්දසා නී අන්න හරි. අන්න දැන් තමයි හරි ඈ. අනේ මන්ද මේ සැලූන් එකේ දිලිනි අක්කා නම් මේ කොණ්ඩෙට කාර් එක දාලා කොහේ ගියාද කියලා. එයා වෙන හෙයා එකත් බාර ගන්න නැතුව ඉන්නවනේ මට කලර් එක දාන්න. අනේ මන්ද පාටි වැඩුණොත් එහෙම ෆන්ක්ෂන් එකට යන්න වෙන්නේ නෑ. This salon people are very irresponsible. Google එකේ බෑඩ් රිවිව් එකක් දාන්න ඕනේ. එහෙම වුණොත් එහෙම හා..